සාම්ප්‍රදායික නර්තන දිසාපාමොක් පරපුරේ නූතන දිශානතිය අතටගත් ඈ නමින් දුලීෂා චතුරංගනී හොරණ අශෝක විද්‍යාලයේ නර්තනාචාර්යවරිය ලෙස වසර ගණනාවක අත්දැකීම් සහ පළපුරුද්ද ලත් ඈ සාම්ප්‍රදායික නර්තනය විෂය පමණක් නොව නූතන නර්තන ශෛලීන් පවා විමර්ශනාත්මකව අධ්‍යයනය කරමින් වසර 15ක් පුරා ශ්‍රී ලාංකේය විද්‍යාර්ථයන්ගේ තාලය පුරුදු පුහුණු කළ ගුරුවරියක් ලෙස ප්‍රචලිතයි. තාලය සහ තානය එකසේ අතටගත් දුලීෂා සාම්ප්‍රදායික බෙර කලාවේද පර්යේෂණාත්මකව නියැලුණු අතර ඒ සියලුම දැනුම කිසිදු ගුරු මුෂ්ටියකින් තොරව ලබා දුන් බැව් ඓතිහාසිකයි. ෆින්ලන්තයේ වෙසෙන ඔබේ දුවා දරුවන්ගේ නර්තන කෞශල්‍ය දීප්තිමත් කිරීමේ අරමුණින් ඇය විසින් නිර්මාණය කළා වූ හරඹ කලායතනය ළඟදීම ඔබ වෙතට. විමසීම් දුලීෂා 041 728 9374, Sanjaya 041 726 64 66. එන්න අපි සිංහල කමේ ආභරණයෙන් අපේ දරුවන්ව ඔපදමමු..